සුබ දවසක් ඔයා ප්‍රේක්ෂකයිනි. මම කැෂන් පෙරේරා. මම උගන්වන කැම්පස් එකේ සිසු දරුවන් කියන්නේ කැෂන් සර් කියලා. ලංකාවේ ප්‍රථම වතාවට උසස් පෙළ හදාරා අවසන් වන සිසුන් උසස් අධ්‍යාපන සඳහා විශ්වවිද්‍යාලයට යන සිසුන් සඳහා එන්ජිනියරිං විද්‍යාව හදාරන අය සඳහා YouTube channel එක පටන් ගත්තේ මම තමයි. දැනට පටන් ගන්න අවුරුදු 4ක් වෙනවා. දැන් අද මම කරන්නේ 155 වෙනි වීඩියෝ එක. ප්‍රථමයෙන් මම ස්තුතිවන්ත වෙනවා මෙම channel එක subscribe කරපු සියලුම දෙනාට. ඒ වගේම ලයික් කරපු කමෙන්ට්ස් දාපු සියලුම දෙනාට, සිසු දරුවන්ට සහ වෙනත් අයට, ප්‍රේක්ෂකයින්ට සහ මගේ subscribe සීමාව 10 පසු කිරීමට මට සහාය දෙන සියලුම දෙනාට, ලයික් නොකරපු උනත් බලපු සියලුම දෙනාට මගේ කෘතඥතාව පුද කර සිටිනවා. එතකොට මම මෙම channel එක පටන් ගත්තේ ප්‍රථම වතාවට ලංකාවේ එන්ජිනියරිං විද්‍යාව හදාරන සිසුන් සඳහා. සමාජ මාධ්‍ය අත්වලක් තිබුණේ නැහැ. වෙනත් රටවල තිබුණා, ඉන්දියාවේ පවා තියෙනවා. එතකොට මේකෙන් ළමයින්ට මක් ලොකු ප්‍රයෝජනයක් ලැබුණා. ළමයි බව මට පෞද්ගලිකව කතා කරලා කියලා තිනවා. අපේ කැම්පස් එකේ ළමයි විතරක් නෙමෙයි, වෙනත් සිසු දරුවන්. ඒ වගේම මේ channel එකෙන් මම කරගෙන යනවා engineering subjects, engineering mathematics, fluid mechanics, thermodynamics, solid mechanics, soil mechanics, mechanics of machines කියන විෂයන් වලට අදාළ subjects කරලා තිනවා, videos කරලා තිනවා. එතකොට මම මේ channel එකෙන් ඇත්තටම කියනවා නම් අධ්‍යාත්ම සංවර්ධනය සඳහා the base of all knowledge කියන video series එකකුත්, සංගීතමය භාවනා කියන video series එකකුත් කරලා තියෙනවා. එතකොට අද මම කරන්න යන්නේ අද මගේ කැම්පස් එකේ සිසු දරුවන් ඇහුවා මේ torsion formula එක කොහොමද ගන්න කියලා. මේක derive කරන්න. මොකද මේක අපි first year ළමයින්ට practicals වලට කරනවා. ඒතර අපිට ගොඩට අපිට ඒ torsion formula එක derive කරන්න වෙලාවක් නැහැ. එතකොට මේක අපි ගන්න කොහොමද කියලා බලමු. derive කරන්න. The students who know English only, they can follow up this video because all the instructions are in English medium in this video. එතකොට බලමු කොහොමද මේකේ torsion formula කියන්නේ මොකක්ද? ඒක derive කරන්නේ නැත්නම් ලබා ගන්නේ කොහොමද කියලා. මේ torsion කියලා කියන්නේ මොකක්ද? දැන් අපි සාමාන්‍යයෙන් මේ torsion කියන එක භාවිතා වෙනවා උඟදුරට මේ shaft වලට. මෙකැනිකල් ඉංජිනේරින්ග් වල එන මේ shaft කියන එකත් සමග torsion එක භාවිතා වෙනවා. shaft එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් දණ්ඩක්. මෙකැනිකල් ඉංජිනේරින්ග් වල විශේෂයෙන්ම වාහනවල එන්ජින්ස් වල තිබෙන බලය බෙදා හරින්නේ රෝද වලට මේ shaft මගින්. shaft කියන දඬු. එතකොට මේ දඬු කරකැවීම තුලින් ඒ භ්‍රමණ චලිතය මගින් එන්ජිමේ තිබෙන බලය රෝද වෙත ගමන් කරනවා. ඒ එන්ජිමේ ශක්තිය සම්පූර්ණ රෝද වෙත ගමන් කරනවා. එතකොට මේ ඒක ගමන් කිරීමේදී මේ දඬු මෙන්න මේ වගේ ව්‍යවර්තයකට ටෝක් එකකට යටත් වෙනවා. ටෝෂන් කියලා කියන්නේ මෙන්න මේ වගේ ඇඹරීමක් වගේ. ට්විස්ටිං. ඒ කියන්නේ මේ දෙපැත්තම අපිට තියෙන කපල්ස් දෙකක්. ඒ කපල්ස් දෙක මගින් ප්‍රතිවිරුද්ධ ක්‍රියා කරන කපල්ස් දෙකක්. ඒකට අපි කියනවා ටෝෂන් එකක් කියලා. කපල් කියලා කියන්නේ යුග්මයක්. බල යුග්මයක් කියන එක අපි දන්නවා. ඔයගොල්ලෝ පුංචි පන්ති වල ඉගෙන තිනවා. ඕල වලට තිසරින් පන්ති වල ඉගෙන බල යුග්මයක් කියන්නේ මොකක්ද කියලා. ඒක කියන්නේ සමාන්තර විශාලයෙන් සමාන බල දෙකක් වෙනස් ලක්ෂ දෙකක ක්‍රියා කරනවා නම් මේ වගේ එකක් මේ වගේ අනිත් එක පහළට හරි කොහමද ඒ කියන්නේ සමාන්තරයි. හැබැයි විශාලයෙන් සමානයි. වෙනස් ලක්ෂ දෙකක ක්‍රියා කරන්නේ. ඒතර මේ බඩ දෙකේ ඵලය වෙන්නේ අපිට භ්‍රමණයක්. අපි දන්නවා කපල එක සාමාන්‍ය අපි යදනවා
ටැප් එක කැරීමේදී නැත්නම් ස්ටියරින් වීල් ඩ්‍රයිවර් කරකැවීමේදී ස්ටියරින් වීල් කරකැවීමේදී අන්න ඒකේ අවස්ථාවේදී අපිට ලැබෙනවා කපලින්. එතන මේ ටෝක් එකක් කියලා කියන්නේ මෙතන ටෝර්ෂන් එකක් කියලා කියන්නේ අතර වෙනවා මේ වගේ එකිනෙක ප්‍රතිවිරුද්ධ දිශාවට ක්‍රියා කරන ටෝර්ෂන් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ටෝක් එකක් යෙදීම ටෝක් කියලා කියන්නේ අපි සාමාන්‍ය එකිනෙක ප්‍රතිවිරුද්ධ දිශාවට ක්‍රියා කරන යුග්ම දෙකක් ශාෆ්ට් එක මත ක්‍රියා කිරීම. ඒතර අපි ඒකට තමයි ටෝක් කියලා කියන්නේ. එතකොට මේ ඒක මෙතන අපි සිදු වෙනවා මෙන්න මේ ඕනම ශාෆ්ට් එකක බලය බෙදා හැරීමේදී. එතකොට ඒ වගේම සිවිල් ඉංජිනේරින්ග් වලත් අපිට එනවා බීම්ස් වල අපිට ඇති වෙනවා විවිධ ලෝඩින් කන්ඩිෂන්ස් නිසා ටෝක් එක. එතකොට අපි බලමු මේ ටෝර්ෂන් ෆෝමියුලා එක කොහොමද ගන්න කියලා. එතකොට අපිට පේනවා මෙන්න මේ වගේ මේ ශාෆ්ට් එකක් අපි ගත්තොත් එහෙම ඒකේ එන්ජිනියරින් ඩ්‍රොයිං වල අපි සාමාන්‍යයෙන් එන්ඩ් එලිවේෂන් කියන මේ පැත්තෙන් බැලුවම මේ ශාෆ්ට් එක පේන්නේ කොහොමද අපිට? මේක සිලින්ඩරාකාර වුණාට මේක සිලින්ඩරාකාරයි. මේක සිලින්ඩරාකාර වුණාට අපිට පේන්නේ පැත්තෙන් බැලුවම ඍජු කෝණාශ්‍රයක් වගේ. එතන මම මේ ඍජු කෝණාශ්‍රයක් වගේ මේ ඇඳලා තින්නේ ඒ ශාෆ්ට් එක තමයි. එතන ඒකේ මේ සෙන්ටර් ලයින් එක තමයි ඇඳලා සෙන්ටර් ලයින් එක කියලා කියන්නේ ඒකේ ඇක්සිස් එක. එතන මේ ශාෆ්ට් එක සාමාන්‍ය ටෝක් එක ඇති වෙන්නේ මේ සෙන්ටර් ලයින් එක නැත්තම් ඒකේ ඇක්සිස් එක වටා. ඒකට අපි කියනවා longitudinal axis කියලා කියන සමහර කරාට දිගාංශ අක්ෂය කියලා. එහෙම නැත්නම් pole axis කියලා කියනවා. pole axis polar කියලා කියන්නේ P O L A R. polar කියන්නේ pole කියන වචනයෙන් ඔක හැදෙන්නේ P O L E. pole කියලා කියන්නේ ද්‍රව කියන එක. ද්‍රව කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ ශාෆ්ට් එකක දෙපැත්තේ තියෙන දෙකලවර තියෙන අන්ත දෙකේ කේන්ද්‍ර දෙක ආකාර රේඛාවත් කේන්ද්‍ර දෙක තමයි ද්‍රව කියලා කියන්නේ. මේ ආකාර රේඛාවට අපි කියනවා ද්‍රව අක්ෂය නැත්නම් pole axis. ඒක වටා තමයි මේ ඇතුළේම ටෝක් එක ඇති වෙන්නේ. එතකොට මේ වගේ ටෝක් එකක් දී තියෙනවා මෙතන පේන අපිට මේ පැත්තෙන් මෙහෙම මේ පැත්තෙන් මෙහෙම යතර කරකින විදිහට ටෝක් එක දී තියෙනවා. එතන මේ වගේ දුන්නම මේ ෂාෆ්ට් එක ඇම්බරෙනවා. අපිට පේන්නේ බොහොම සුළු ඇන්ගල් එකකින් මේක ඇම්බරෙනවා. එතන අපි හිතමු මම මේ දාලා තින්නේ මෙතන සෙක්ෂන් එකක් දාලා තියෙනවා සෙක්ෂන් AA කියලා. මේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන කඩිරක් දාලා මෙන්න මේ වගේ තින් ඉරක් දාලා මේ සිහින් ඉරක් දාලා මේ වගේ ඊතල දෙකක් දාලා තින්නේ. මෙහෙම මේ අපි ෂාෆ්ට් එක මෙහෙම කපලා අපි මේ පැත්තට මේ ඊතල වලින් පේන පැත්තට බැලුවොත් එහෙම අපිට පේනවා මෙන්න මේ වගේ වෘත්තයක්. solid වෘත්තයක් අපිට තියෙනවා. solid එකක් තියෙන ඇතුලේ මේ තව වෘත්තයක් හදන්න මම වෙන හේතුවක් මත පස්සේ කියන්නම්. ඒක section AA. එතකොට මේ section A නැත්නම් sectional elevation A කියලා කියනවා. එතකොට මේ ඇත්තටම කියනවා මේ A අවස්ථාවකදී මේ ඇතුලේ තියෙන වෘත්තයක් තියෙනවා මෙතන. ඒ කියන්නේ ඇතුලේ ඒ section එකේ ඇතුලේ තියෙන වෘත්තයක් තියෙනවා R1. ඒකේ තියෙන point එකක් මෙන්න මෙතන B dash කියලා. ඒ B dash ඒ වගේම තව යහපැත්තේ මෙන්න මේ කෙලවර තියෙන වෘත්තයක් එක්ක corresponding නැත්නම් අනුරූප ලක්ෂය තමයි B. BB රේඛාව මේ ටෝක් එක ඇප්ලයි කිරීම නිසා මේ පැත්තට B dash B කියන අපිට අදින් අල්ලන් හිටියොත් එහෙම B dash කියන ලක්ෂය මෙතන මොකද වෙන්නේ? C කියන ලක්ෂයට භ්‍රමණය වෙනවා. B dash කියන ලක්ෂය C කියන ලක්ෂයට ගමන් කරනවා. එතකොට එතනදී වෘත්තය ඔස්සේ කරකැවෙන කෝණය වෘත්තය ආපතනය කරන කෝණය θීටා. ඒ කියන්නේ B dash C කියන ඡාපය බොහොම පොඩි කෙටි දිගක් ඒක කේන්ද්‍රය ආපතනය කරන කෝණය θීටා වෙනවා. හැබැයි මෙතන BB dash කියන රේඛාව BC රේඛාව බවට පත් වෙනවා. එතනදී පොඩි කෝණයක් කරකැවෙන phi කියලා. එතන phi කියන එකට අපි කියනවා සාමාන්‍යයෙන් shear strain කියලා. shear strain වල අපි සිංහලෙන් කියන්නේ ව්‍යාකෘති වික්‍රියාව කියලා. ඒ කියන්නේ මේක ඇඹරීම නිසා ඒක ඇති වෙන කෝණික වෙනස් වීම තමයි shear strain එක. එතන ඒක අපි ව්‍යාකෘති වික්‍රියාව. එතනම ඇති වෙනවා මෙන්න මේක දිගේ මෙන්න මේක මම ගත්තා මෙතන මේ ඇත්තටම කියනවා නම් මේ අරේ R1 වෘත්තේ dr ඝනකමක් තියෙන රින් එකක් ගත්තා. ඒ රින් එකේ ඇති වෙන shear stresses ඇති වෙන තේ පැත්තටම මෙහෙම shear stress මේ පැත්තට මෙහෙම shear stresses ඇති වෙනවා. මොකද මේ පැත්තෙන් ඇති වෙන ටෝක් එක මගින් මෙහෙම ටෝක් එක මගින් දෙනකොට අර පැත්තේ මේක මේ පැත්තේ මගින් ස්පර්ශය මෙහෙම ඇඹරෙනවානේ. ටච් වෙනවානේ. එතන මේ පැත්තටම ඇති වෙන මෙන්න මේ පැත්තටම ඇති වෙන ස්ට්‍රෙසස් ඔක්කොම මේ පැත්තට යන්නේ. ඒක තමයි මම මේ ස්ට්‍රෙසස් මේ පැත්තට දාලා මේ පැත්තට දාලා තින්නේ.
එතකොට ඒ ටෝ කියලා තමයි ෂියර් ස්ට්‍රෙස් එක. ෂියර් ස්ට්‍රෙස් කියලා කියන්නේ ඒකීය වර්ගඵලයක් මත ඇතිවෙන අභ්‍යන්තර ඝර්ෂණ බලය. නැත්නම් ඒකීය වර්ගඵලයක් මත ඇතිවෙන ව්‍යාකෘති බලය. ඒක තමයි ෂියර් ස්ට්‍රෙස් කියලා කියන්නේ ටෝ. එතකොට අපි ඒක අරගෙන දැන් අපිට පේනවා අපි ලියන්න පුළුවන් එහෙනම් මේ අර්ථ දැක්වීම අනුව මෙන්න මේකේ අපි එක මාපාංකයක් අර දක්වනවා the modulus of rigidity කියලා. ඒ කියන්නේ දෘಢතා මාපාංකය. මේ ද්‍රව්‍යයේ දෘಢතා මාපාංකය. මේ ෂාෆ්ට් එක හදලා තියෙන ද්‍රව්‍යයේ දෘಢතා මාපාංකය. ඒක කැපිටල් G වලින් පෙන්නනවා. එතකොට G සමානයි G කියලා කියන්නේ shear stress එකත් shear strain එකත් අතර අනුපාතය. නැත්තම් ඒකීය shear strain එකකට shear stress එක. එතකොට ඒකීය shear strain එක කියලා කියන්නේ අපි මෙතන shear strain එක මයින්නේ angle එක radians වලින්. අංශක වලින් නෙමෙයි මයින්නේ radians වලින් මයින්නේ. ඒකේ රේඩියනයක් ඇති වෙන අවස්ථාවේදී මේ මෙටීරියල් එක ඇතුලේ තියෙන shear stress එක තමයි මෙතන modulus of rigidity කියලා කියන්නේ. ඒක ගණිතමය අර්ථයක්. එතකොට අපි G සමානයි shear stress එක අපි දක්වන්නේ tau වලින් ග්‍රීක අකුරක් ඒක tau කියලා කියන්නේ tau divided by 5. එතන මෙතන අපිට පේනවා මේ 5 කියන්නේ ඊටාම පුංචි කෝණයක්. පොඩි කෝණයක්. මෙන්න BB සහ මේ B-C කියන එක බොහොම පුංචි කෝණ මේ රේඛාවක්. අතර මේ සරලරේඛ කොටසක් කියලා අපිට ගන්න පුළුවන්. මෙන්න මෙතන වෘත්තයක් වගේ ලොකුට පෙන්වන්නට. එහෙනම් මේ BB' සහ B-C අතර කෝණය අංශක 90 කියලා ගත්තොත් එහෙම ඒක බොහොම අංශක 90 කියලා අපිට assume කරන්න පුළුවන්. කල්පනා කරන්න පුළුවන්. එහෙනම් අපි ලියන්න පුළුවන් මේ BB-C කියන එක ඍජු කෝණ ත්‍රිකෝණයක් වෙනවා. මොකද B' ඉතින් අපිට අංශක 90 කෝණයක් තියෙන එක හිතන්න පුළුවන්. එහෙනම් එතන අපි ලියන්න පුළුවන් tangent එක. tan phi සමානයි. tan phi සමානයි B-C බෙදීම B-C බෙදීම B B dash. එතන B-C බෙදීම B dash. එතන B-C කියලා කියන්නේ අපිට එනවා B-C කියලා කියන්නේ BB dash tan phi. ඒ කියන්නේ BB dash කියන length එක අපි ගත්තා L කියලා. එතන L tan phi සමයි මේ B-C කියලා කියන්නේ. මෙතන අපිට එනවා BC dash නෙමෙයි BC නෙමෙයි B-C එන්න ඕනේ. B-C කියන එක එනවා L tan phi. B-C සමාන L tan phi. එතන B-C සමාන L tan phi. ඒ කියන්නේ tan phi කියන එක අපිට ගන්න පුළුවන් ආසන වශයෙන් phi ට සමානයි කියලා රේඩියන්ස් වලින්. ඇයි ඒ? phi කියන එක ඉතාමත්ම කුඩාගයක්. phi ඉතාමත්ම කුඩාගයක් නිසා අපි ලියන්න පුළුවන් ඒ කියන්නේ tan phi ආසන වලට සමානයි phi රේඩියන්ස් වලින්. එහෙනම් tan phi කියන එක අපි ලියන්න පුළුවන් phi ඒ කියන්නේ B-C සමානයි අපිට ලියන්න පුළුවන් L tan phi කියලා. ඉතින් B-C සමාන L tan phi නම් ඒ කියන්නේ B-C සමාන L phi. එහෙනම් ඒ කියන්නේ ඒ වගේම B-C කියන මෙතන ලියන්න පුළුවන් අපිට වෘත්තයේ ඡාපයේ දිගේ අගේ සමාන r θ. B-C සමාන r θ. මෙතන and BC නෙමෙයි B-C එන්නේ. B-C සමාන r θ. එහෙනම් මෙතන B-C සමාන L phi, මෙතන B-C සමාන r θ. එහෙනම් ඒ කියන්නේ L phi සමාන r θ. L phi සමාන r θ කියලා. L phi සමාන r θ කියලා ගත්තම අපිට phi ලියන්න පුළුවන් එහෙනම් r θ බෙදීම L කියලා. එහෙනම් phi වෙනකොට මෙතන r θ බෙදීම L දැම්ම නම් මොකද වෙන්නේ? අපිට එනවා මෙතන G සමානයි tau L divided by r θ කියලා. tau L divided by r θ. එතන අපිට ඒ වගේ G වගේ යන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන මේ යන්නේ shear stresses තමයි tau දාති. මේ tau. එතන මේ tau වලින් දිගටම tau. මේ එකම අරේ තියෙන නිසා tau වෙනස් වෙන්නේ නැහැ. ඒ ring එක දිගේ හැමතැනම dr ඝනකමක් අපි අරන් තියෙන මෙතන මේ ring එකේ dr ඝනකමක්. එතන මේ දිගටම එන්නේ tau යන්නේ. එතන අපි මේක ගත්තොත් එහෙම මේ පුංචි වර්ගඵලයක් එක dA කියලා වර්ගඵලයක් අපි ගත්තොත් එහෙම මේක ඇතුලේ. dA කියලා වර්ගඵලයක් ගත්තොත් එහෙම ඒ dA වර්ගඵලය මත ඇති වෙන shear force එක මොකද්ද? F කියන එක අපි ගත්තොත් එහෙම shear stress එක වැඩි කිරීම වර්ගඵලය. shear stress එක tau වැඩි කිරීම dA. tau dA. ඉතින් යහපැත්තේ ඊට ප්‍රතිසම්මුඛ ලෙස ඒ ඩයමීටර් එක යහපැත්ත කෙලවර අපි ගත්තොත් එහෙම F එකක් එනවා. එතන යහපැත්තේ ඒ කියන්නේ 2R දුරින් ඒ ring එකේම F කියලා බලයක් එනවා. ඒකත් F එකත් සමානයි tau dA. ඒ කියන්නේ එතනත් අපි කියන්නේ dA වර්ගඵලයක් ගන්න. එතකොට අපිට මෙතන මේ මගින් අපිට පේනවා ඒ F එකයි මේ F එකයි කියන එකට සමාන්තරයි විශාර්ථයෙන් සමානයි. හැබැයි වෙනස් ලක්ෂ්‍ය දෙක ක්‍රියා කරන. අන්න එතනදී අපිට ඇති වෙනවා ඝර්ෂණයක් යුග්මයක්. ඒ යුග්මය අපිට ලියන්න පුළුවන් ඒ යුග්මයේ tau dA වැඩි කිරීම 2R කියලා. යුග්මයේ ගුණය අපි සාමාන්‍යයෙන් එක බලයක විශාලත්වය වැඩි කිරීම මේ දෙක අතර දුරනේ.
tau d වැඩි වීම 2යි r. දැන් බලමු අපි කොහොමද ඒක ත්‍රිහාට සුළු කරන්නේ කියලා. මම කිව්වා L5 සමාන r θ කියලා. එහෙනම් 5 සමාන r θ බෙදීමෙන් ඒකෙන් g සමාන tau L බෙදීම r θ. එහෙනම් tau සමාන අපි ලියන්න පුළුවන් අර මම ඉස්සෙල්ලා කිව්ව එක g r θ බෙදීම L කියලා. ඒක වයින් සමය. Then the force acting on dA area in the ring tau dA, therefore the torque created by this couple, small couple, tau dA into 2r. එතකොට අපි ගන්න මේ ring එක දිගේ සියලුම මේ වගේ පොඩි පොඩි කපල් එකතු කරාම සම්පූර්ණ කපල් එක කීයද? ඒ කියන්නේ dt කියලා අපි ගන්නවා. ring එකට ඇති වෙන කපල් එක. dt. dt සමානයි අපි ගන්න පුළුවන් මේ කපල් වල එකතුව ගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ගණිතයේ අපිට එකතු කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙන එකක් තමයි direct sum එක ඔය විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ sigma sum එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් integration sum එක අපිට ගන්න පුළුවන්. integration සාමාන්‍ය ගන්න variable එක අපිට ඒ තියෙන variable දුරත් එක වෙනස් වීමක් හරි මොකක් හරි පෙන්වනවා තමයි ඒක ගන්න පුළුවන්. මේ දුර වෙනස් වෙන්නේ r constant නේ. ඒක නිසා මෙතන අපිට variable එකේ තියෙන da එකම constant array ගේ දුරින් නේ තියෙන්නේ. ඒක නිසා අපිට da විතරයි variable එකට තියෙන්නේ. r වෙනස් වෙන්නේ නැහැ. එකම ring එකේ array වෙනස් වෙන්නේ නැහැ නේ. එහෙනම් 2යි r tau කියන එක වෙනස් වෙන්නේ නැහැ. tau constant නේ arrayට එකම arrayට constant tau නේ. එහෙනම් 2යි r tau පිටර ගත්තාම අපිට එනවා dt සමාන 2යි r tau වර sigma da කියලා. then total torque on the ring එක අපිට නෝ එතන මේ 2යි r tau වැඩි කිරීමේ sigma da කියලා කියන්නේ මොකද්ද? sigma da කියලා කියන්නේ මෙතන ගන්නේ අපි සාමාන්‍යයෙන් ගන්නේ එක පැත්තක එක අර්ධ වෘත්තයක තියෙන බල තමයි අපි ගන්න. අනිත් පැත්තේ අර්ධ වෘත්තයක බල නිකන් වෙනවා. යහ පැත්තට අනිත් පැත්තට. එතන අර්ධ වෘත්තයක තියෙන බල ගත්තම අර්ධ වෘත්තයක තියෙන වර්ගඵලය සම්පූර්ණ වර්ගඵලය මොකක්ද එන්නේ? අර්ධ වෘත්තයක මේ ring එකේ අර්ධ වෘත්තයක තියෙන අර්ධ වෘත්තාකාර ring එකක තියෙන වර්ගඵලය. එතන අපි ගන්න ඒකේ දිග ගන්නේ අර්ධ වෘත්තයේ දිග අපි ගන්නේ පරිධියේ දිග ගන්න pi r. ඒකේ පල්ල ගන්නේ dr. එතකොට දිග වැඩි කිරීම පල්ල කරේ ත්‍රිකෝණාශ්‍රයක් වගේ නෙන්නේ. pi r වැඩි කිරීම dr pi r dr. එතකොට 2යි r tau වැඩි කිරීම pi r dr. එතකොට අපි දෙනවා dt සමානයි 2යි pi r වර්ග tau dr කියලා. ඊට පස්සේ මෙතන පේනවා එකේ අපිට tau කියන්නේ මොකද්ද? gr θ L එකක් කියලා. එතකොට අපි ඒක ආශි කරනවා මෙතන tau වෙන තියෙන තැන. ආශි කරා මොකක්ද වෙන්නේ? dt සමානයි 2යි pi g θ බෙදීම L වරක් r ගානේ dr කියලා. දැන් අපිට සම්පූර්ණ torque එක හොයන්න ඕනේ. සම්පූර්ණ torque එක හොයන්න අපිට මේ සම්පූර්ණ torque එක හොයන්න අපි මොනා කරන්නේ? අපි ඇත්තටම කියනවා නම් දැන් මෙහෙමනේ. මේ පැත්තෙන් අපි torque එකක් දෙනවා. එතන මේ අපි ගන්න මේ පැත්තේ ඇති වෙන shear stresses මගින් ඇති වෙන torque එක. එතන මේ පැත්තෙන් ඇති වෙන torque එකයි මේ පැත්තෙන් ඇති වෙන torque යහ පැත්තට දැන් මේක මගින් යම් කිසි torque එකක් දෙනවා. මේක මගින් අපි මේ පැත්තට torque එකක් දුන්නා මොකද මේකෙන් අපිට ඝර්ෂණයක් ඇති වෙන යහ පැත්ත. මේ යහ පැත්ත torque එකක් ඇති වෙනවා. ඒ torque එක මේ torque එක සමාන. හැබැයි මෙන්න ඒ torque එක ගියාට මේ පැත්තට. මේ පැත්තට ගියාට මෙන්න මේ කොටස මත. එතන මේ කොටස මත මේ පැත්තෙන් ඇති වෙන torque එක මේ පැත්තට. මේ කොටස මත මේ පැත්තෙන් ඇති වෙන torque එක මේ පැත්තට. මේක මත මේ පැත්තට ඇති වෙන torque එක මේක මත මේ පැත්තට ඇති වෙන torque එක ඒ දෙක සමාන වෙනවා. එහෙනම් මේ පැත්තට ඇති වෙන torque එක t නම් මේ පැත්තට torque එක t. එහෙනම් t සමාන අපිට ගන්න පුළුවන් අනුකලනය අපි කරනවා. මොකද මෙතන r ගණයක් මේ r තියෙනවා dr එක වෙනස් වෙනවනේ. මේක 2යි pi අනුකලනය 2යි pi g θ බෙදීම L r ගණේ dr. හැබැයි අනුකලනය කරන්නේ අරේ බිඳුව ඉඳලා diameter එකෙන් භාගයේ d බෙදීම දෙක දක්වා. එතන අපිට මෙතන එතනත් g θ L කියන එක වෙනස් වෙන්නේ නැහැ. ඒක අපි constant නිසා පිටට ගන්න පුළුවන්. 2යි pi තන වෙනස් වෙන්නේ නැහැ. නමුත් අපිට 2යි pi r ගණයේ dr එහෙම ඇතුළේ තියෙමු. එතන අපිට එනවා g θ බෙදීම L පිටට ගත්තාම අපිට එන්නේ බිඳුවේ ඉඳලා d බෙදීම දෙක දක්වා 2යි pi r ගණයේ dr. ඒ කියන්නේ 2යි pi r ගණයේ r විශ්ෙන් අනුකලනය කරනවා. බලමු මේ මොකක්ද මේ constant එක කියලා. බිඳුවේ ඉඳලා d බෙදීම දෙක දක්වා අනුකලනය 2යි pi r ගණයේ dr. ඒක මොකක්ද කියලා බලමු. මේක තුන්වෙනි සමීකරණයට අපි දාමු. දැන් අපි ගමු polar second moment of area කියන්නේ මොකද්ද මේකේ? මේ shaft එකට polar second moment of area කියන්නේ මොකද්ද කියලා. polar second moment of area කියලා කියන්නේ ඒකේ pole axis එකට ඕනම cross section එකට ඇති වෙන second moment of area එක. එතන සාමාන්‍යයෙන් අපි second moment of area කියලා කියන්නේ අර්ථයක් වන්නේ
අපි මොකක් හරි අක්ෂයක් තියෙනවා නම් මොකද පුංචි ඒරියා එක දුරින් තියෙනවා නම් DA කියලා. ඒකට තියෙන දුර R නම් මේ අක්ෂය වටා second moment of area කියලා කියන්නේ මේ වර්ගඵලයේ වැඩි කිරීම DA වැඩි කිරීම මේකේ තියෙන දුරේ වර්ගය. එතකොට DA වැඩි කිරීම R වර්ගය. එතකොට ඒ වගේ මෙතන DA වැඩි කිරීම R වර්ගය තමයි අපි සාමාන්‍ය ගත්තොත් මෙතන එන්නේ. අපි ගත්තොත් එහෙම දැන් රින් එකක් අපි ගත්තා. ඒ රින් එකේ cross poly DA කියලා ගත්තා. ඒ pole axis එක වටා ඒකට තියෙන දුර මොකද R. එතකොට ඒකට තියෙන second moment of area DA වැඩි කිරීම R වර්ගය. එතකොට අපි ගමු ඒ රින් එකටම සම්පූර්ණ රින් එකටම රින් එක වටා රින් එකටම සම්පූර්ණ ටෝටල් රින් එකටම පෝල second moment of area කියන්නේ මොකක්ද කියලා. එතකොට එනවා DJ සමානයි සිග්මා DA R වර්ගය. අපි ඒක සිග්මා නොටේෂන් එකෙන් දාන්න. මොකද අපිට R වෙනස් වෙන්නේ R රින් එක කොන්ස්ටන්ට් නේ. එකම රින් එකට අපි එකතු කරන්නේ නැහැ. R කොන්ස්ටන්ට් නිසා DA විතර එකතු වෙනවා. DA ඔක්කොම එකතු වෙනවා මේ රින් එකේ පරිධිය දිගේ වටේටම අංශක 360ටම. එතකොට අපි එකතු කරනවා මොකද R වර්ගය වල සිග්මා DA එනවා. එතන R වර්ගය වැඩි කිරීම සිග්මා DA කියලා කියන්නේ එතන අපි ගත්තොත් එහෙම රින් එකක වර්ගඵලය අපි කොහොමද වෙන්නේ? ඕලෙවල් කරන ළමයි දන්නවා ඒක. රින් එක අපි කැඩුවොත් එහෙම සම්පූර්ණ දිග ඇරියොත් එහෙම ඍජුකෝණාශ්‍රයක් වගේ නේ ඒකේ දිග එනවා. පරිධිය 2πr ඝනකම වෙනවා dr 2πr dr. එතකොට R වර්ගය වැඩි කිරීම 2πr dr. ඒ කියන්නේ 2πr ගන්නේ dr. ඒක තමයි DJ කියලා කියන්නේ. DJ කියන්නේ elemental second moment of area. එහෙනම් J කියලා කියන්නේ මොකද? අනුකලනය කරනවා rings වගේ ඔක්කොම rings ඔක්කොගෙම second moment of area අපි එකතු කරනවා. ඒ කියන්නේ බිඳුව ඉඳලා D බෙදීම දෙක දක්වා 2πr ගන්න dr. එහෙනම් ඔක තමයි J කියලා කියන්නේ. එහෙනම් අපිට මෙතන අපි තුනේ තිබුණේ අපිට මෙතන ටෝක් එක T සමාන G θ බෙදීම L වරක් බිඳුවේ D බෙදීම දෙක දක්වා 2πr ගන්න dr නේ. අන්න ඒ කියන්නේ මොකද්ද මෙතන? J. එහෙනම් අපි J දැම්ම නම් මොකක්ද දෙන්නේ? T සමාන G θ බෙදීම L වරක් J කියලා එනවා. ඒ කියන්නේ ටෝ අපිට මේක J පල්ලයට අරන් ලියන්න ටෝ බෙදීම J සමානයි. ඒ කියන්නේ ටෝක් බෙදීම J සමානයි. G θ බෙදීම L කියලා. එහෙම ගත්තම එතන අපිට එකෙන් අපිට එනවා. මොකද එකෙන් අපිට ගන්න තිබුණා ටෝක් මේක සමානයි ටෝ සමානයි GR θ බෙදීම L කියලා. ඒ කියන්නේ ටෝ සමානයි GR θ බෙදීම L කියලා. එහෙනම් ටෝ බෙදීම R සමානයි G θ බෙදීම L කියලා එතන අපිට ගන්න පුළුවන්. ඒක ගත්තයින් පස්සේ අපිට මෙතන T බෙදීම J කියන්නේ G θ බෙදීම L මෙතන ආව ටෝ බෙදීම R සමාන G θ බෙදීම L. ඒ කියන්නේ අපි ලියන්න බලන්න T බෙදීම J සමානයි ටෝ බෙදීම R සමානයි G θ බෙදීම L කියලා. මෙන්න මේක තමයි අපි ටෝෂන් ෆෝමියුලා කියලා කියන්නේ. එහෙනම් මේක ඩිරයිව් කරන්න ඕන විදිහට. එහෙනම් අපිට මේ වගේ ලේසියෙන් මේක ලබා ගන්න පුළුවන්. අපිට සාමාන්‍ය එක්සෑම් පේපර්ස් වල සාමාන්‍ය අපේ මම හිතන්නේ අපේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම්ස් වල අහන්න ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් වල මේ වගේ අහන්න පුළුවන්. එතකොට එන ඔබ සියලු දෙනාට සුබ අනාගතයක්.